රන් රිදී මුතුමැණික් ටොන් පිටින් රැගෙන ගියපු එවුනුයි අපිට මේ අපි තුන්වෙනි ලෝක රටක් කියලා කියන්නේ අපේ හාමුදුරුවනේ. උන් ඊට කලින් හිඟන්නෝ ලෝකයේ සිටින සියලු රාජ්‍යයන් අපිට කියනවා නම් අපි තුන්වෙනි ලෝක රටක් කියලා නැහැ. මම කියනවා අපි 1815 ට පෙර ලෝකේ දියුණුම රටක්. අප රටේ කොයිතරම් ඔබත් අහලා ඇති මමත් අහලා තියෙනවා නිදන් කොච්චර තියෙනවද? ගොඩ නොගත්ත නිදන් කොච්චර තියෙනවද? මේ නිදන් වල තියෙන රත්තරන් කොතෙක් තියෙනවද? මේ රත්තරන් කොහෙන්ද මේ රටට ගෙනාවේ? අපි කඩු කිනිසි දුනු ඊතල හෙළි තෝමර හැදුවා. යකඩ කොයි රටින්ද ගෙනාවේ? ගෙනාවද? නැහැ. මේ රටේ අපිට අධ්‍යාපනයක් තිබුණ නැල්ලු. දේව අධ්‍යාපනය නම් වූ අධ්‍යාපනයක් අපිට තිබුණා. පර සුද්දගෙන් 1851 පසු බිහි වෙච්ච ඔය පර සුද්දගේ අධ්‍යාපනයට වඩා ශ්‍රේෂ්ඨ අධ්‍යාපනයක් තිබුණා. මුන් අපේ රටේ තිබුණු පුස්කොළ ටික අරගෙන ගිහිල්ලා උන්ගේ කෞතුකාගාරවල තියාගෙන පුස්තකාලවල තියාගෙන ඒවා සමහර රටවල් වලට විකුණලා ඕලන්දේ නැව් හතරක් තාම ගොඩ නොබාපු පොත්පත් අපේ තියෙනවා. පෘතුගාලේ අපේ පොත්පත් තියෙනවා. ඕල්කට් සහ බ්ලැවැට්ස්කි හොරකම් කරගෙන ගියපු පොත් ටික ඇමරිකාවේ තියෙනවා. පෘතුගාලයෙන් හොරකම් කරපු පොත් ජර්මනියේ තියෙනවා. එංගලන්තෙන් අරගත්ත පොත් නෝර්වේ තියෙනවා. මේ ලෝකේ බොහෝ පොත්පත් තියෙන අපේ. හැබැයි අපේ රටේ ඉන්න ආචාර්ය මහාචාර්ය කියනවා අපිට අධ්‍යාපනයක් තිබුණේ නෑ. ඒ පොත්පත් එකක්වත් ඉංග්‍රීසි බසින් ලියවිලා නෑ. ලියවිලා තියෙන්නේ මාගධයෙන් අපේ හාමුදුරනේ හෙළ බසින්. ඒ කියන්නේ භාග්‍යවතුන් වහන්සේ විසින් දේශනා කරන ලද භාෂාවෙන්. මතක තියාගන්න. ඒවා මේ රටට නැවත ගෙන්වා දිය යුතුයි. දෙපයින් ජාතියක් වශයෙන් මේ මාතෘ භූමියට උචිත ලෙස මේ රාජ්‍යත්වය නැවත නිර්මාණය කරන්නට නම් අපෙන් අරගෙන ගිය සියලු දේ අපිට ගෙන ආ යුතුයි. මිනිහෙකුට හිතෙන්න පුළුවන් ඔය වෙද මහත්තයෝ කිව්වට අපි තුන්වෙනි ලෝක රටක් අපිට කවදා දියුණු වෙන්න බෑ කියලා. හැදුවා. ඒ කියන්නේ අපිට හොඳ අධ්‍යාපනයක් තිබුණා, හොඳ තාක්ෂණයක් තිබුණා. අද වගේ තාක්ෂණික කටයුතු අමාත්‍යාංශ තිබුණේ නෑ. හැබැයි මිනිසා තුළ තාක්ෂණික දැනුම තිබුණා. රටට ගෝචර මිනිසා ලෙඩ නොවන මිනිසාගේ ආයුෂ වර්ධනය වෙන තාක්ෂණයක් අප රටේ තිබුණා. අද අපි තුන්වෙනි ලෝක රටක් තමයි. ඔව්. හැබැයි අපේ රටෙන් කිසිදු දෙයක් අපට අවශ්‍ය නෑ. තැප්‍රොබේන් කියන සංකල්පයේදී රෝමානුවන් ලියන ඉතිහාසයේ ලංකාව පිළිබඳ සටහන් වෙන්නේ අපේ හාමුදුරනේ මේක රටක් නෙමෙයි මේක ලොවක් කියලා. සුද්දන් වැද්දන් වන යුගයේ අහසින් ගමන් කර සිංහ දේශයේ වැසියන් වන විරුදාවලිය අපිට තියෙද්දි රාවණයන් කියලා සතෙක්වත් ලංකාවේ හිටියේ නෑ කියන ඉතිහාසඥයන් බිහි වෙච්ච රටක අපි ජීවත් වෙන්නේ. හැබැයි ඉන්දියාවෙන් කියනවා, ඉන්දියාවේ විද්‍යාඥයන්ගේ සංගමයෙන් කියනවා රයිට් සහෝදරයන්ට නෙමෙයි ගුවන් යාන හැදීමේ ඒ විරුදාවලි ලැබෙන්න ඕනේ රාවණයන්ට කියලා. අපේ රටේ මිනිස්සු කියනවා රාවණයන් කියලා සතෙක්වත් හිටියේ නෑ කියලා. ඔය මහා වංශය කියන පට්ටපල් බොරුව 1831 33 මේ රටේ සුදු ජාතිකයන් විසින් ලියන ඉතිහාසය. ඊට එහා ලිඛිත ඉතිහාසයක් අපේ හාමුදුරනේ අප රටේ තියෙනවා. ඒ ඉතිහාස පොත් ටික ගේන්නටයි මම මේ ඔබට ආමන්ත්‍රණය කරන්නේ. මේවා පටිගත වෙනවා. මේවා රජවරු මේ රටේ දැනගනීවි. අනාගතේ පහළ වෙන අයවරුන් හරි මේ සැබෑ ඉතිහාස පොත් ටික මේ රටට ගේන්න, ඒ තාක්ෂණය ගේන්න, මේ රටේ සියලු දේ තනන්න. මගේ දැනුම මම දෙනවා පණ පුදා හරි මේ ජාතිය දෙපයින් නැගිට්ටවීමට අදාළව. මතක තියාගන්න. අපිට ලෝකෙ කිසිම දෙයක් අවශ්‍ය නෑ. ඔබ කියයි මේ ආව ගමනේ අපි ගොඩක් දුර ඇවිල්ලා නෙවෙද මහත්තයා, අපි කොහොමද වෙනස් වෙන්නේ කියලා. අවුරුදු 6000ක් ඇවිල්ලා අවුරුදු 200කින් අපි කාලකණ්ණි වුණා නම් ඔය 200 පැත්තකට දාලා ආපහු අපිට හැදෙන්න බැරිද පුතේ? අපි ආකල්පමය වශයෙන් වෙනස් විය යුතුයි. අපි ප්‍රායෝගික වශයෙන් වෙනස් විය යුතුයි. කෑකෝ ගැහුවට වැඩක් නෑ තැන් තැන් වල. ප්‍රායෝගික වශයෙන් වෙනස් විය යුතුයි. ජාතිය රැක ගන්නට නම් ජාතිය උරුමය නිසි ලෙස අවබෝධය ලබා ඒ ලෙසට ඒ වෙතට නැඹුරු විය යුතුයි. ඒ ලෙසට අපි හුරු විය යුතුයි. එසේ නොවන තාක්කල් මොන නීතියෙන්වත් මේ රට පුතේ හදන්න බෑ, ගොඩ ගන්න බෑ. මතක තියාගන්න.. මේ රට නැවත නිසි තැනට ගේන්න.